ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා දන්නවද කමෙන්ට්ස්? ඒ කියන්නේ විධාන. අනදීම් ඉගෙන ගත්තොත් ඔයාට ඉංග්‍රීසි වේගයෙන් කතා කරන්න පුළුවන් කියලා. ඒ මොකද දන්නවද? අපි වැඩිපුරම කතා කරන්නේ කෙනෙකුට අනකිරීම හින්දා. ඕක ගේන්න, මේක ගේන්න, ඔයත් ඒ වගේ අනකිරීම අනිවාර්යෙන් හැමදාම කරනවා කියලා මම දන්නවා. ඉතින් ඒක හින්දා කමෙන්ට්ස් හරියට දැනගත්තොත් ඉංග්‍රීසි කතා කරන්න ඉක්මනින් පුළුවන් වෙනවා. කලින් කරපු කමෙන්ට්ස් වීඩියෝ එකත් අනිවාර්යෙන් බලන්න. එහෙනම් බලමු අපි නිතරම පාවිච්චි කරන කමෙන්ට්ස් 25. Switch on the light. Light එක දාන්න. Switch on the light. Light එක දාන්න. Turn on the radio. Radio එක දාන්න. Turn on the radio. Radio එක දාන්න. Turn off the TV. TV එක off කරන්න. Turn off the TV. TV එක off කරන්න. Keep silent please. කරුණා කරලා නිශ්ශබ්ද වන්න. Keep silent please. කරුණා කරලා නිශ්ශබ්ද වන්න. Go slowly. හිමිහිට යන්න. Go slowly. හිමිහිට යන්න. Give me that. ඒක මට දෙන්න. Give me that. ඒක මට දෙන්න. You take this. ඔයා මේක ගන්න. You take this. ඔයා මේක ගන්න. Take your hand off. ඔයාගේ අත ඉවතට ගන්න. Take your hand off. ඔයාගේ අත ඉවතට ගන්න. Take my hand. මගේ අත අල්ලගන්න. Take my hand. මගේ අත අල්ලගන්න. See whether who has come. කවුද ඇවිල්ලා තියෙන්නේ කියලා බලන්න. See whether who has come. කවුද ඇවිල්ලා තියෙන්නේ කියලා බලන්න. Add little more sugar. තව සීනි ටිකක් දමන්න. Add little more sugar. තව සීනි ටිකක් එකතු කරන්න. Take a seat here. මෙතන ඉඳ ගන්න. Take a seat here. මෙතන ඉඳ ගන්න. Do rice for lunch. දවල්ට බත්තු යන්න. Do rice for lunch. දවල්ට බත්තු යන්න. Put it on the floor. ඒක බිමින් දාන්න. Put it on the floor. ඒක බිමින් දාන්න. Widen a little. ටිකක් ඈත් කරන්න. Widen a little. ටිකක් ඈත් කරන්න. Put it under the pillow. ඒක කොට්ටේ යටින් තියන්න. Put it under the pillow. ඒක කොට්ටේ යටින් තියන්න. Push it up. ඒක උඩට තල්ලු කරන්න. Push it up. ඒක උඩට තල්ලු කරන්න. Add 25 to that. ඒකට 25ක් එකතු කරන්න. Add 25 to that. ඒකට 25ක් එකතු කරන්න. First of all, you go and take a bath. ඔක්කොටම ඉස්සෙල්ලා ඔයා ගිහින් නාගන්න. First of all, you go and take a bath. ඔක්කොටම ඉස්සෙල්ලා ඔයා ගිහින් නාගන්න. Tell me how to do this. මට කියන්න කොහොමද මේක කරන්නේ කියලා. Tell me how to do this. මට කියන්න කොහොමද මේක කරන්නේ කියලා. What is the headline today? මොකක්ද අද පුවත්පත් සිරස්තලය? What is the headline today? මොකක්ද අද පුවත්පත් සිරස්තලය? Bring it now itself. දැන්ම මේක ගේන්න. Bring it now itself. දැන්ම මේක ගේන්න. Work out this sum. මේ ගණන හදන්න. Work out this sum. මේ ගණන හදන්න. Do it correctly. ඒක හරියට කරන්න. Do it correctly. ඒක හරියට කරන්න. Rinse your mouth. කට හොදන්න. Rinse your mouth. කට හොදන්න. මේ මම කියපු හැම කමෑන්ඩ් එකක්ම ඔයා නිතරම සිංහලෙන් කියන දේවල්. ඔන්න එහෙනම් අද ඉඳන් මේ දේවල් ලියාගෙන හොඳට ප්‍රැක්ටිස් කරලා ඔයාගේ දෛනික භාවිතයට ගන්න. ඔයා ප්‍රැක්ටිස් කරන තරම වැඩි වෙන තරමට ඔයා ඉංග්‍රීසි ඉක්මනින් කතා කරනවා. ඒක ෂුවර්. වීඩියෝ එකට ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් බටන් එකත් ක්ලික් කරලා තියාගන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න.